හැලෝ අම්මි, මේ ඇහෙනවද? පොඩ්ඩක් පොඩ්ඩක් මේ කැම් එක මට පේන්නේ නෑ. ඔය බිත්තියනේ පේන්නේ. පොඩ්ඩක් පොඩ්ඩක් එහාට කරන්න. පේන්නෙත් නෑ අනේ අයියෝ. පොඩ්ඩක් පොඩ්ඩක් උඩට කරන්න, උඩට කරන්න. ආ ආ ඔහොම දෙන්න, ඔහොම දෙන්න. ආ දැන් හරි, දැන් හරි. අර අම්මිට මං එවපු මේ ෆොටෝ එක අර ස්ටේටස් දාලා දෙන්නේ. ඔව්නේ ස්ටේටස් දාලා. ආ වැරදිලාද? අයියෝ ඒක මේ ඔබන් ඉන්නේ නැති ඔබලා මේ ෂෙයා කරන්න මේ ස්ටේටස් වල. යෝ ස්ටේටස් දාන්න එපා එහෙම හැම එකම. හරි හරි. බලන්න ඔය එක ඩිලීට් කරන්න. අයියෝ චාර්ජ් කරන්නේ මෙහෙම දැන් අර ෆෝන් එකේ යට තියෙන පින් එක. මෙන්න මේක. මේකට ගහන්න මේ මේ එක කේබල් එක. ඊට පස්සේ මේ චාර්ජ් වෙනවා. හෙඩ්ෆෝන් එක ගහන්නේ අර ෆෝන් එක උඩ තියෙන මෙහෙම මේ එක. අන්න ඒකට ගහන්න. එතකොට මේ ඇහෙනවා සවුන්ඩ්. මයික් එක හෙඩ්ෆෝන් එකේ තියෙන ඒකෙන් කතා කරන්න පුළුවන්. එහෙම කරා. ඇහෙන්නේ නෑ කියන්නේ අර මේ ෆෝන් එකේ සයිඩ් එකේ තියෙන්නේ නේ. දැන් මේ අර මෙතන තියෙන්නේ වොලියුම් අප් ඩවුන් බටන් දෙක. ඒකේ අප් බටන් එක උඩ බටන් එක ඔබන්න. එතකොට සද්ද වැඩි වෙනවා. ඒක ඇහෙන්නේ නැත්තේ. බලන්න, බලන්න. අම්මි අර මේ මොකද්ද මේ වීඩියෝ එකක් කියලා තියෙන්නේ. ඒක මේ ඇත්ත එකක් නෙමෙයි නේ, AI වලින් හදපු එක. අර මොකද අලියෙක් වඳුරෙක් පිටේ තියෙන එක. අයියෝ නෑ අනේ ඒක හදපු එකක් AI. ඒ වගේ තියෙනවනේ ඔය ගොඩක් ඒවා AI වලින් දැන් හදලා තියෙන්නේ. ඇත්ත බොරු හොයන්න බෑ. ඒකේ යට තියෙන අර පොඩි මේ ලෝගෝ එකක් වගේ AI. නිකම්ම මේ ෂෙයා කරන්න එපානේ ඒවා AI ඒවා. සුවසේ ඉන්න පුළුවන් නම්. අම්මි කීයටද බණ ඉවර වෙන්නේ? මට යන්නත් පරක්කු වෙනවා. කොයිතරම් පහසුවක්ද? ආන් ඒ ජීවිත පහසුව කොහොමද උදා කරගන්නේ? ඉන්න බෑ. ඒ ජීවිත පහසුව කොහොමද අපි ඇති කරගන්නේ කියන එකයි අද සුපින්බර අරුණෝදයේම ඔබට අහන්න ලැබෙන්නේ. ඉන්නම්, ඉන්නම්. ඉතින් හිතක් පිහිටුව ගන්න. යෝ අම්මි අර මොකද්ද අම්මි මේ DP දාන් තියෙන WhatsApp එකේ. අර මම කනකොට ගත්ත ෆොටෝ එකක් නේ අර අම්මිට එවපු එක ගන්න. අයියෝ ඒක DP දාගෙන ඒක අයින් කරන්න ඉක්මනට ගිහිල්ලා. අම්මි ඒක මේ ප්‍රොෆයිල් පික්චර් එකට සිලෙක්ට් කරන්න ඒකයි. අයින් කරන්න, අයින් කරන්න. අයියෝ ඕක ඇත්තයි ඒකේ මං ඉන්න හැටි කෑම කක්කා. ඔය ඇහෙ මට අම්මි කියන ඒවා ඇහෙන්නේ නැත්තේ ඔය යට තියෙනවා මේ මියුට් කියලා බටන් එක. ඒක එබිලා ඇති. ඔය මියුට් කියලා වැටිලා තියෙ මියුටඩ් කියලා. ඒක ඔබන්න ආයේ. එතකොට අන්මියුට් වෙනවා. ඒකයි ඇහෙන්නේ නැත්තේ. අයියෝ ඔය යට තියෙන්නේ. හරි නේද? ආ හරි හරි දැන් ඇහෙනවා, දැන් ඇහෙනවා. ආ හරි හරි. ඔය ෆෝන් එක කොහෙද තියෙන්නේ? ලිප උඩ නේද? අයියෝ ලිප උඩ තියන්න එපා වැටෙයි. දැන් ඔය එහාට වුණා ගමන් වැටෙනවනේ. අයියෝ වැටුණා. හරි.